ලියා ගන්න බෑ. බලා ගන්න අක්කා බලා ගන්නවා කවුරුත් නැහැනේ. මේ එයා ටිකක් අර කරගන්න බෑ කරදරයි මටත් පොඩි එක්කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ මෙයාලා කිව්වා මේකට මාසෙන් මාසෙ ට්‍රීට්මන්ට් තියෙනවා. මාසෙන් මාසෙ ඩොක්ටර් කෙනෙක් ඇවිල්ලා බලනවා. ඒ දේවල් ඔක්කොම කරනවා. බය වෙන්න දෙයක් නෑ. එයාලා ඔක්කොම දේවල් කරනවා. මාසෙට 35,000ක් අපි ගෙවන්න ඕනේ. මාසෙන් මාසෙට අපි 35,000 ගෙවනවා. මේ එකපාරක් අසනීප වෙලා කොහොම හරි හොස්පිටල් ඇඩ්මිට් කරලා තිබුණා. ඒ ඇඩ්මිට් කරලා තිබ්බ ඒ වෙලත් මේ අපි තමයි සල්ලි ගෙව්වේ. ළඟ නැවතිලා ඉන්න එක්කෙනා හිටන් අපි සල්ලි දුන්නේ. ඊට පස්සේ අපි ඩොක්ටර්ස්ලාට කතා කරලා මෙයා දවස ගානේ ආවේ මල්ලි බලන්න. පාරක් මෙයාලා පිරිසිදු කරලා නෑ ඒ විෂ බීජ ඔක්කොමත් එක්ක මෙයාට අර සෙම වලට තමයි මේ රෑෂ් එකක් හිටියා. රෑෂ් එකක් එහෙම ඇඟේ තිබුණා. අපි ඇඳුම් ගෙනල්ලා දුන්නට එයාලට ඒ ඇඳුම නෙමෙයි අඳින්නේ. ඒ කියන්නේ දැන් අද මෙයා ඇඳන් හිටියොත් ඒ ඇඳුම හෙට වෙන කෙනෙක් අඳිනවා. එහෙම. කොච්චර ඉතින් සල්ලි දුන්නත් වැඩක් නෑ, කන්න බොන්නවත් දීලා නෑ. ඔය කවුද හිටියේ? මගේ අක්කගේ දුව. ඒ කියන්නේ නැන්දගේ. ඔයාලා කොහෙද එතකොට? අම්බලන්ගොඩ. ඒ නැති වෙච්ච දුවගේ නම මොකද්ද? ධනුෂ්ටි. අපිට එන්න දෙන්නේ නෑ. ඒ කියන්නේ අපි දැනුවත් කරන්න ඕනේ ඉන්න ඉස්සෙල්ලා මෙහෙට අපි එනවා බලන්න. නැතුව අපිට.